දෙනියායා කුරස්ස පෞද්ගලික බස් රථයක කොන්දොස්තරවරයාගේ මලසිරුර කොටපොළ හිඟුරුපනාගල බෝක්කුවක් අසල ප්‍රපාතයේ තිබී ඉකුත් 13 වන දින උදේ සොයාගත් බවට කොස්මෝදර පොලිසිය පවසයි. මියගොස් සතේ වරල්ල පෝරුපිටිය නිල්නදීගම පදිංචිව සිටි කෝට්ට කංකානම්ගේ දිල්ෂාන් චතුරංග නැමැති 29 හැවිරිදි විවාහකයෙකි. මේ පුද්ගලයා අකුරැස්ස දෙනියායේ ප්‍රධාන මාර්ගයේ ධාවනය වන පෞද්ගලික බස් රථයක කොන්දොස්තරවරයෙකු ලෙස සේවය කර ඇති අතර ඉකුත් 12 වන දින රාත්‍රී 7:30ට පමණ දෙනියායට පැමිණ ඇති බවත් රාත්‍රී 10:15ට පමණ බිරිඳට දුරකථන අමතුමක් ලබාගෙන මම දැන් එනවා කෑම කන්න එපා කියා පවසා ඇති බවට පොලිසිය පවසයි. ඔහු වෙනත් පෞද්ගලික බස් රථයක සේවය කරන බස් රියදුරවරයෙකු සමග යතුරුපැදියෙන් පැමිණ බිරිඳගේ නිවසට යාම සඳහා හිඟුරුපනාගල 47 බෝක්කුවසලින් බැස ඇති බවට පොලිසිය පවසයි. ස්වාමි පුරුෂයා රාත්‍රී නිවසට නොපැමිණීම නිසා බිරිඳ පසුදා එනම් 13 වන දින උදේ නිවස ඉදිරිපිට තිබෙන පාළු කඩකාමරේ නිදාගන්නවා ඇතැයි සිතා සොයා බලා ඇති බවත් එහි නොමැති නිසා එයවට සොයා බැලීමේදී බෝක්කුවසල ප්‍රපාතයේ ස්වාමි පුරුෂයාගේ සිරුර තිබෙනු දැක ඇති බවට පොලිසිය පවසයි. මල සිරුර තිබී ඇත්තේ පිරියගේ නිවස ඉදිරිපිට අකුරැස්ස දෙනියායේ ප්‍රධාන මාර්ගයේ හිඟුරුපනාගල 47 දරණ අනාරක්ෂිත බෝක්කුවසල අඩි 30ක පමණ කළුගල් වලින් සමන්විත ප්‍රපාතයක බවට විමර්ශනවලදී අනාවරණය වූ බව පොලිසිය පවසයි. මාතර අපරාධ ස්ථානීය පරීක්ෂණ නිලධාරීන් පැමිණ පරීක්ෂණය සිදු කිරීමෙන් අනතුරුව මොරවක වැඩබලන මහේස්ත්‍රාත් අජිත් අබේසේකර මහතා සිද්ධිය වූ ස්ථානයට පැමිණ ස්ථානීය මහේස්ත්‍රාත් පරීක්ෂණය සිදු කර මාතර මහරෝහලේ අධිකරණ විශේෂඥ වෛද්‍ය අංශයට පශ්චාත් මරණ පරීක්ෂණය සඳහා සිරුර රැගෙන යාමට පොලිසියට නියෝග කළේය. මාතර මහරෝහලේ විශේෂඥ අධිකරණ වෛද්‍ය ටීටී සමරවීර මහතා විසින් පශ්චාත් මරණ පරීක්ෂණය සිදු කර ඇති අතර එහිදී හිස් කබලට හා මොළයට සිදු වූ හානි නිසා මරණය සිදු ඇති බවට අනාවරණය වූ බව පොලිසිය පවසයි. කොස්මෝදර පොලිස් ස්ථානාධිපති ප්‍රධාන පොලිස් පරීක්ෂක ඉන්ද්‍රජිත් සිල්වා මහතාගේ උපදෙස් මත අපරාධ මර්ධන අංශයේ ස්ථානාධිපති පොලිස් පරීක්ෂක විජිතානන්ද මහතාගේ මූලිකත්වයෙන් වැඩිදුර විමර්ශන සිදු කරයි.